සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ පොඩි බ්‍රෝ SL e-money YouTube channel එකත් එක්ක. ඉතින් ඔයා තවමත් මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක all කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට ගෙන්න ගන්න. ඉතින් අද යමු අපි වීඩියෝ එකට. අදත් මම ඔයාලට අලුත්ම fund box විස්තරත් එක්ක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න හිතුවා. ඉතින් ඔයාලට මේ channel එක හරහා fund box ගැන ගොඩක් වීඩියෝස් මම දැනට අරගෙන ඇවිල්ලා තිනවා. ඔයාලා ඒවා බැලුවේ නැත්නම් ඒ වීඩියෝස් බලන්න fund box දැනට play කරන අය ඒ වීඩියෝස් බලලා ඔයාගේ lost එකක් වුණා නම් ඒවා අද ඉඳන් වෙන්නේ නැති වෙන්න ඔයා හරියට නිවැරදිව කොහොමද මේකෙන් earn කරගන්න withdrawal ගන්න කියලා අපි බලමු. ඉතින් ගොඩක් අය මේකෙන් දැන් හොඳ withdrawal හැම daily withdrawal ගන්නවා. ඉතින් තවමත් සමහරු කියනවා මේක loss වෙනවා කියලා. ඉතින් හැමෝම loss වෙන්නේ නැහැ. ඔයා play කරන විදියත් එක්කයි ඔගේ වාසනාවත් එක්කයි. ඉතින් මේකට ඔයාලට පුළුවන් USDT එකක් දාලා ගේම් එක පටන් ගන්න. ඔයාලට ගොඩක් මම දුන්න chances මගේ හරහා register වුණ අයට USDT ඒකත් මම දුන්න ඔයාලට register වෙලා වැඩ පටන්ගෙන මේකෙන් earn කරගෙන යන්න. ඉතින් තවම පරක්කු නැහැ. කැමති අය ඉන්නවනම් Binance wallet එකක් විතරයි අවශ්‍ය. ඉතින් ඔයාලට Binance wallet එකක් තියෙනවනම් නැත්නම් ඉක්මන් කරලා මගේ ඒකටත් වීඩියෝස් තියෙනවා. මම ඒ ඔක්කොම පාල්ලේ links දාන්නම්. ඔයාලට ඒව බලලා Binance account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒක verify කරගන්න ඕනේ. verify කරලා pay ID එක හදලා මේකට bind කරන්න ඕනේ. ඉතින් register වෙන්න කලින් මාව සම්බන්ධ කරගෙන register වුණා නම් ඔයාලට USDT එකක් දිනා ගන්න පුළුවන් මේකට top up කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න register වෙන්න කලින් නම් මාව සම්බන්ධ වෙන්න මේ account එක හදන්න කලින්. එහෙම වුණොත් විතරයි ඔයාලට USDT එකක් හම්බ වෙන්නේ. ඉතින් මම අද දවසෙත් මේකට USDT 5ක් top up කරා. ඉතින් top up කළා මම game එක දැනට ටිකක් play කරා. play කළා දැන් මගේ money කියන තැන 14ක් වෙලා මට ඒකයි වීඩියෝ එකක් කරන්න හිතුනේ. ඉතින් හැමදාම redeem codes වලින් බලාපොරොත්තු වෙනවා මේක play කරන්න. එහෙම කරන්න බෑ. redeem codes එනවා. ඔයාලට ඒ වලින් chances ගන්න පුළුවන්. ඒ වල deposit උත් මේකට top up කරayොත් විතරයි ඔයාලට withdrawal එක daily ගන්න පුළුවන්. හැම දවසකමත් මේකෙන් withdrawal ගන්නත් බෑ. ඔයා අද withdrawal එකක් ගත්තොත් ආපහු ඊට පහුවෙන්ද හෝ නැත්නම් පැය කීපයකට පසු උත්සාහ කරන්න. ඉතින් USDT දෙකක් තුනක් මේකට top up කරලා හැම වෙලේම පොඩි හෝ withdrawal එකක් ගන්න බලන්න. ඔයාලා ලොකු එකපාර USDT එකක් top up කරලා පහට යන්න හදන්න එපා. ඉතින් එතකොට මේකේ අමාරුයි withdrawal එකකට යන්න. ඉතින් අපි බලමු එහෙනම් ටිකක් game එක play කරලා අද කොහොමද තත්ත්වය කියලා. මම වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා මම ගොඩක් දුරට play කරන්නේ නැහැ. ඔයාලට මගේ channel එක හරහා ගෙනාව වීඩියෝස් ගොඩක් fund box සම්බන්ධව. ඉතින් මේ වීඩියෝ එකත් කරන්න හිතුණා. ඔයාලා තාමත් lost වෙනවා කියනවා නම් මේකෙන් earn කරන්න බෑ කියලා හිතනවා නම් ඒ අය වෙනුවෙන් විතරයි මේක ගෙනාවේ. ඉතින් අනිත් වීඩියෝස් බලන්න. ඒ වලින් ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන්. ඉතින් තවමත් පරක්කු නෑ ඔයාලට මේකට සම්බන්ධ වෙලා වැඩ පටන් ගන්න. මාව සම්බන්ධ කරගන්න පුළුවන් මගේ Telegram group එක හෝ මගේ WhatsApp number එක නැත්නම් WhatsApp group එක මම පල්ලෙහෙන් දාලා තියන්නම්. ඒවට ඔයා join වෙන්න. ඉතින් ඔයාලුත් යාළු වෙන්න. අපේ group එකට ඇවිල්ලා බලන්න ඔයාලට කොහොමද fund box ගැන ඊට අමතරව ඔයාලට අලුතෙන් එන e-money site ගැන මම නිතරම කියන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක බොහෝ දුරට fund box වල අවසාන වීඩියෝ එකත් විතර වෙයි. ඔයාලට පුළුවන් කැමති නම් මාත් එක්ක join වෙලා ලොකු ගමනක් යන්න. ඉතින් ඒ ටික තමයි කියන්න තියෙන. වීඩියෝ එකක් බැලුවා නම් අනිවාර්යෙන් හැමෝම මගේ යාළුවෝ පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න. ඉතින් like button එක තියෙනවා. ඒකත් press කරලා like එකක් දාගෙන යන්න. එහෙනම් අපි යමු game එක play කරන්න. දැන් හැමෝම දන්නවා මේකේ හැම විස්තරයක්ම. මම මෙතන bombs කියන තැන click කරනවා. දැන් වෙලාව රෑ 10යි. ඔයාලා මේ sticker එක આવොත් මුලින් මේක close කරගන්න. ඊට පස්සේ අනිවාර්යෙන් පොඩි amount එකකින් යන්නේ 0.5ම bet කරන්න. ඉතින් මෙතන මේ select වෙලා තියෙනවා. ආඩ මෙතන ඩොලර් එකට වඩා වැඩියෙන් තියෙන්නේ අනිවාර්යෙන්ම ඩොලර් එකක්. ඉතින් මම මෙතන මුලින්ම 0.5 select කළා. කොටු කීපයක් select කරලා බලන්න කොහොමද කියලා. දැක්කනේ යාළුවනේ බෝම්බ් එකට අහු වුණා. ඉතින් මම ආපහු නැවතත් ඒ amount එකෙන්ම bet කරනවා. ඉතින් මම දැන් කොටු 4ක් select කරා. cash out කරනවා. ඉතින් යාළුවනේ දැන්
ආපහු මම amount එක වැඩි කරනවා ඩොලර් එකකට දානවා. ඉතින් ඔයාලට ඒකට බලා ගන්න පුළුවන්. ඔයා පළවෙනි කොටුව select කරගමන් කීයක් මේකේ බෝම්බේ පිපරුනේ නැත්තම් USDT වලින් හම්බ වෙනවද කියලා. ඉතින් 12ක් මුලින්ම හම්බ වෙනවා. ඔයාලට මේක select කරාම 15යි. ඉතින් මෙතන මැදත් මම select කරලා බලන්න. මේ කොටු තුනම select වුණා. ඉතින් cash out කරා. ඉතින් මේ වීඩියෝස් හැමදේම ඔයාලට live ගේන්නේ. මේ වීඩියෝ හදන්නෙත් මම එහෙම ස්ක්‍රීන් රෙකෝඩින් එකක් දාගෙන පස්සේ එඩිට් කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක නිසා වීඩියෝස් වල දැනට සාමාන්‍යයෙන් අඩුපාඩු ඇති. ඒව ගැන හිතන්න එපා. ඔයාලට මේකෙන් ගන්න පුළුවන් දේ අනිවාර්යයෙන්ම හැමදාම ගන්න. ඉතින් වීඩියෝ එකක් යව බලලා ඔයා හරියට බැලුවේ නැති වුණාම ගිහිල්ලා වැරදි දේවල් කළා ලොස්ට් වුණාම ආපහු කියන්න එපා මේකෙන් ලොස්ට් වෙනවනේ එහෙමයි කියලා. ඉතින් කිව්වා මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් කතා කියන ඔයාලට දේවල් කියන්න නෙමෙයි. ඉතින් නිකන් ඔයාලට මම මේ ප්ලේ කරන පැටර්න්ස් ටිකක් නිකන් මම ප්ලේ කරන විදිය ගැන ඔයාලට කියන්න. ඒ දේ හැම වෙලෙම හරි කියලා මම කිව්වේ නෑ. හැමෝටම හරියයිද කියලා මම දන්නෙත් නෑ. නමුත් ඒක ගොඩක් අයට ගොඩක් වෙලාවට සාර්ථක වෙලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන එකම දේ ඉවසීම තියෙන්න ඕනේ. ඉවසීම තිබ්බොත් මේකෙන් ලොකු withdrawal එකක් ගන්න පුළුවන්. දැන් මම ආපහු එකෙන්ම බැට් එකට යනවා. මම මෙතන කොටුව select කරනවා. ඊට පස්සේ මම මේක select කරනවා. ඊට පස්සේ මේකත් select කරනවා. ඉතින් එතන බෝම්බේ තිබ්බා. ආපහු මම එකෙන්ම යනවා. දැන් මම කොටු දෙකක් select කරලා cash out කරනවා. මම ඊට පස්සේ මේක දෙවෙනි බැට් එකට දාලා පෙන්නන්න. කොහොමද පළවෙනි කොටුව select වුණොත් කීයක් වාට හම්බ වෙනවද කියලා. දැක්කනේ පළවෙනි කොටුව select කරද්දිම බෝම්බයක් අහු වුණා. ඉතින් ඒතකොට ඔයාලට ඩොලර්ස් දෙයක් නැති වෙනවා. ඉතින් මම දැන් 10ක් තියෙන නිසා නැවතත් ඒකෙන්ම බැට් කරනවා. ඉතින් ඔයාලට කොටු දෙකක් select කරා cash out කරා. ඉතින් ඒත් ඔයාලට ලොකු profit එකක් තියෙනවා. ඉතින් ඒක තමයි වෙන්න ඕනේ. මම මේක play කරන්න මේ ගත්තේ ඔයාලට ID එකක් දෙන්න ඕන නිසා හැම වෙලෙම ඔයා පොඩි amount එකකින් යන්න. මොකද එතකොට ඔයාලට loss එකක් වුණොත් ඒක cover කරගන්න හැම වෙලෙම chance එක තියෙනවා. නැක්කන යාළුවනේ. එතකොට අනිවාර්යයෙන්ම බැට් එක වැඩි කරන්න. අපි බලමු ඒක කළොත් හරියයිද කියලා. මම කොටු තුනක් select කරා. cash out කරනවා. ඉතින් මම නැවතත් ඒකෙන්ම බැට් කරනවා. ආපහු මම මේ වුණා. ඉතින් මම ආයි ඒකෙන්ම බැට් කරනවා. ආපහු වුණා. ඉතින් මම දැන් මේක පහට දාන්න. පහට දාලා ඉවරලා ප්ලේ කරලා බලන්න මොකක් වේද කියලා. පළවෙනි කොටුව select කරාම 0.6ක ඩොලර් ප්‍රමාණයක් හම්බ වෙනවා. දෙවෙනි කොටුව select කරාම 0.78ක ඩොලර් ප්‍රමාණයක් හම්බ වෙනවා. තුන්වෙනි කොටුව select කරාම එකක හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔක තමයි මේකේ තත්ත්වය. ඉතින් ඔයාලටම පේනවා කොහොමද පහක් select කළා ඔයාලට කොටු ගාණක් select කරන්න පුළුවන් වුණා නම් කොහොමද chance එක කියලා. මම ඇත්තටම මේක play කරන්නේ ඔයාලට මේ දෙයක් පෙන්වන්න. නැත්තම් මේ විදිහට play කරන්න එපා. .5 select කරාම කොටු දෙකක් select කරා cash out කරන්න. මම නැවතත් ඩොලර් එකට යනවා. කොටු තුන select කරා cash out කරා. ආපහු මේක බැට් කරනවා. කොටු තුන select කරා cash out කරා. ඉතින් 10 60 දෙයක් වෙලා. ඔයාලා මේ risk එක ගන්න එපා. මම කියන්නේ patterns ටිකක් තිබ්බොත් ඔයාලට මේක හරි කියලා හිතනවා නම් මේ විදිහට කරන්න. අනිවාර්යයෙන්ම ඉතින් මේක free පටන් ගන්න පුළුවන් ඔයාලට මගෙන් register වුණොත්. ඉතින් register වෙන්න කලබල වෙන්න බෑ. මම පල්ලෙහාන් link එකක් දාලා තියන්න. ගොඩක් දෙනා register වුණාට මගේ link එක නෙමෙයි register වෙලා තින්නේ අන්තිමට. ඒක නිසා අනිවාර්යයෙන්ම මාව සම්බන්ධ කරගෙන register වෙන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම USDT එකක් දිනා ගන්න පුළුවන්. මේකේ පළවෙනියම top up කිරීමට. ඉතින් ඒකෙන් ඔයාලට withdrawal එකකුත් ගන්න පුළුවන්. ඒ දේවලුත් සියලු විස්තර අපි කියලා දෙනවා. ඉතින් අපේ group එකට එන්න. මම නැවතත් දෙක කියන එක select කරනවා. select කරලා කොටුවක් select කරනවා. මම තව කොටුවක් select කරනවා. ඉතින් කොටු තුනක් select කරා
කෑෂ් අවුට් කරනවා. මම මේක උනන්දුවකින් නෙමෙයි ප්ලේ කරේ, නැත්තම් අර වෙලාවෙම wallet withdrawal එකක් දාන විදිය කියන්න තිබ්බා. දැක්කනේ යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක දික් කරන්න ඕනේ. ඔයාලට ආපහු USD එකෙන් බැට් කරනවා මම. ඉතින් ඔයාට පුළුවන් මේක අනිවාර්යෙන්ම දැන් මම පල්ලෙහාටම ඇවිල්ලා ආපහුත් උඩට ගියා, ඔයාලම දැක්කා. ඉතින් ඔයාලට මෙච්චර දේවල් කියලා දීලත් ඉතින් කරගන්න බැරි එක ඔයාගේ අවසනාවක් වෙන්නේ නැති. ඉතින් හැමෝම මේක උත්සාහ කරන්න. අනිවාර්යෙන් Binance account හදලා නැති අය e-money කරන්න අනිවාර්යෙන් Binance account එකක් ඕනේ. ඉතින් ඒ වගේ wallet එකක් හදලා තියාගන්න. මේ fund box කරේ නැතත් ඒකට වීඩියෝ එක මම අප්ලෝඩ් කරලා දිනවා YouTube එකේ. ඉතින් ඔයාලා මගේ channel එකට අනිවාර්යෙන් subscribe කරන්න. මොකද මේ channel එකෙන් ගොඩක් අයට ගොඩක් දේවල් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මට වඩා මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අයට. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාගේ හොඳම යාළුවටත් මේ channel එක share කරන්න. ඉතින් මම නැවතත් USD දෙකෙන් බැට් කරනවා. පොඩි ස්ටක් වීම ගතියක් තියෙනවා. ඉතින් එතකොට ඔයා වැඩි ප්ලේ කරන්න යන්න එපා. නැවතත් මම 0.5ට බැට් කරනවා. ඉතින් ඊට පස්සේ ආයෙ එකට දානවා. මම දැන් ආපහු දෙකෙන් බැට් කරනවා. මේක ගොඩක් දුරට ලොස් වෙන්න පුළුවන්. ඉතින් කෑෂ් අවුට් කරනවා. ඔයාටත් මේ දේ බැරි නෑ. මොකද මම කිසිම දෙයක් හංගන්න නැතුව ඔයාලට කියලා දෙන කෙනෙක්. ඉතින් ඒක මගේ group වල ඉන්න අය දන්නවා හොඳටම. දැක්කනේ යාළුවනේ. ඉතින් lost වෙන ගත්තම එක දිගට lost වෙනවා. ඉතින් ඔයාගේ අතේ තියෙන ඔයාගේ ලක් එක ඕක තමයි ගේම් එකේ ස්වභාවය. ඉතින් ඔයාට දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මට සමහරක් ඒවා ඕපන්ලි කියන්න බෑ. ඒවා තීරණය කරන්න මම බැට් කරන අගයන් වෙනස් කරන්නේ ඇයි මොන හේතු නිසාද කියලා. ඒ සියලු දේවල් දැනගන්න ඕන නම් මගේ Telegram group එකට අනිවාර්යෙන් මෙන්න. ඇවිල්ලා මාත් එක්ක ප්‍රයිවට් කතා කරන්න. ඉතින් කතා කරාම ඔයාට ඒ විස්තර කියලා දෙන්න අනිවාර්යෙන්ම. ඉතින් මම හංගන්නේ. නමුත් මේක ඕපන්ලි කියන්න බැරි දේවල් තියෙනවා. ඉතින් ඔයා මේ වගේ රිස්ක් එකක් අරන් ප්ලේ කරන්න කියනව නෙමෙයි මම ඔයාට කියන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙතන 15ට යන්න බොහොම අමාරුයි. දැන් ඔන්න 4:99ක් වෙලා. ඉතින් මම මේක යාළුවනේ 15ක් කරා. ඉතින් ඔයාලට
තේරෙන්නේ නැති මම කොච්චර පල්ලෙහාට ඇවිල්ලා දාපව් එක දිගට ප්ලේ කරත් උඩට ගියේ කියලා. ඉතින් මේ විදිහට ප්ලේ කරන්න අනිවාර්යෙන් මේක දවස ගානේ withdrawal ගන්න පුළුවන්. මම මේකෙන් දැන් 10 USDT withdrawal කරලා පෙන්නන්න. මෙතන withdrawal කියන එක ක්ලික් කරන්න. දැන් ක්ලික් කළා ඔයාලට කැමති අගේ සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන දැන් USDT 10 කියන එක සිලෙක්ට් කළා සබ්මිට් කරනවා. ඉතින් ඊට පස්සේ මේ එන page එක close කරනවා. මේකෙන් back වෙනවා වගේ wallet එකට විනාඩි කිහිපයකට පසු fund box එකේ හරහා withdrawal එක ඇවිල්ලා ඇති. අනිවාර්යයෙන්ම විනාඩි 2-3කින් එනවා. එහෙම නැත්නම් උඩරිම වුණොත් විනාඩි 15ක් ඇතුළතදී මෙයාලගේ withdrawal එනවා. ඉතින් ඒව ගැන කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මෙයාලගේ official group එක තියෙන Telegram. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයා Telegram දාගෙන නැත්තම් Telegram app එක download කරලා account එකක් හදාගන්න. ඉතින් මේ ඉන්නේ ඒ customer service එක කතා කරන කෙනා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ වැඩ කරගෙන ගිහිල්ලා ඔයාලගේ දවස ගානේ withdrawal අරගෙන අපිත් එක්ක වෙන අලුත් අදහස් share කරගෙන ඉතින් අනිවාර්යෙන් redeem codes හම්බෙනවා. ඒ වලිනුත් ඔයාලට free earn කරගන්න පුළුවන්. දැනට මගේ total VIP players ලා 55ක් ඉන්නවා. ඉතින් මේක වැඩි කරගන්න මට උමනාවකට වඩා තියෙන ඔයාලා මේක වැඩි වෙන එකෙන් ඔයාලට දේවල් ලැබෙයි. ඉතින් මගේ Telegram group එකේ සහ WhatsApp group එකේ ඉන්න හැමෝම දන්නවා දැන් කොහොමද මේ group එක හරහා fund box එකෙන් දේවල් ලැබෙන්නේ කියලා. ඉතින් තවත් පරක්කු නෑ ඔයාලා. මම කළා join වෙන්න. ඉතින් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක click කරලා යන්න. ඒ වගේම comment එකක් දාගෙන යන්න. links ඔක්කොම මම පල්ලෙහෙන් දාලා තියන්න. අපේ group වලට සම්බන්ධ වෙලා වැඩි විස්තර දැනගන්න register වෙන්න කලින්. ඉතින් බොහොමත්ම ස්තුතියි. මාත් එක්ක රැඳිලා ඉන්න හැමෝටම ජය වේවා.